මට පළවෙනිටම කියලා දෙන්න හදන්න අපි ටයිප් කරන ටෙස්ට් එකකින් ඕනම ලැන්ග්වේජ් එකක් ට්‍රාන්ස්ලේට් කරන විදිහ. දැන් ඔගේ ප්‍රධාන භාෂා කිහිපයක් ට්‍රාන්ස්ලේට් කරලා පෙන්නන්න. මුලින්ම කොරියන්. 안녕하세요. මම මෙතන ජපන්. konnichiwa. දැන් මම අරාබි භාෂාව. Marhaba. රුසියන් භාෂාව මේ විදිහට. Привет. චීන භාෂාව සිල. Ni hao. හින්දි භාෂාව. Namaste. තමිල් ලැන්ග්වේජ් එක. Vanakkam. ඔයාලට ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේට් කරාම මේ විදිහට දෙවෙනිට කියලා දෙන්න හදන්න අපි ට්‍රාන්ස්ලේට් කරන වචන වල විශේෂ වචන සේව් කරගන්න විදිය. තුන්වෙනිට කියලා දෙන්න අපි ට්‍රාන්ස්ලේට් කරන වචන හිස්ටෝරි එකකින් කොහොමද ඩිලීට් කරන්න කියලා. හතරවෙනිට කියලා දෙන්න අපි මේ විදිහට ට්‍රාන්ස්ලේට් කරන වචන ස්පීකර් එකෙන් ප්‍රොනවුන්ස් කරන විදිය එහෙම නැත්නම් උච්චාරණය කරන විදිය අහද්දී එම වචන ස්ලෝ එහෙම නැත්නම් හිමෙන් අහන විදිය ගැන. This is what the normal speed sounds like. This is what the slow speed sounds like. This is what the slower speed sounds like. පස්වෙනිට කියලා දෙන්න කොහොමද අතෙන් ලියලා ඕනම භාෂාවට ට්‍රාන්ස්ලේට් කරන්න ඉංග්‍රීසි භාෂාවට ට්‍රාන්ස්ලේට් වෙන විදිය. ඉතින් ඔයා කලින් කියලා දුන්න විදියට මෙතන ආයෙත් මේ විදියට ලියලා ට්‍රාන්ස්ලේට් කර. හයවෙනිට කියලා දෙන්න මයික් එක යොදාගෙන ඔයාගේ කටහඬින් ඕනම භාෂාවක් ට්‍රාන්ස්ලේට් කරන විදිය. ඔබේ ජීවිතයට ඔබ වග කිව යුතුයි. Can do anything you want. දැන් ඔයාලට ඉංග්‍රීසි භාෂාවෙන් කියපු වචන මේ විදිහට සිංහල භාෂාවට ට්‍රාන්ස්ලේට් කරනවා බලා ගන්නත් පුළුවන්. හත්වෙනිට කියලා දෙන්න අපිට අවශ්‍ය භාෂා කැමරාවෙන් ට්‍රාන්ස්ලේට් කරන විදිහ වල්ලගෙන ඉද්දිම ට්‍රාන්ස්ලේට් වෙනවා බලා ගන්න. උච්චාරණය කරන විදිහ ඔයාලට අහන්න පුළුවන්. ඔයාලට මේ අයිකන් එක ටච් කරලා වගේ ෆෝන් එකේ ගැලරි එකට ගිහින් ඔයාලට අවශ්‍ය ෆොටෝ එක අදාළ ෆෝල්ඩර් එකකින් ෆොටෝ එක තෝරගන්නට 8 වෙනිට කියලා දෙන්නේ Google Translate app එකේ Google Lens හරහා ඔයාගේ ළඟ තියෙන ෆොටෝ වලට සමාන ෆොටෝ සහ ඒ හා සම්බන්ධ තොරතුරු හොයාගන්නේ කොහොමද බලා ගන්න පුළුවන්. ඒ හා සමාන ෆොටෝ මේ විදිහට පහළට ගියාම දැන් ඔයාලට බලා ගන්න පුළුවන් කැමරාවෙන් මේ වගේ තවත් ෆොටෝ එකක් සර්ච් කරද්දී ඒ ෆොටෝ එකට අදාළ තොරතුරු සහ ඒ ෆොටෝ එක හා සමාන ෆොටෝ පෙන්වන විදිය. ඉතින් 9 වෙනිට කියලා දෙන්නේ ඔයා ළඟ තියෙන ටෙස්ට් එකේ මේ වගේ Google එකෙන් තොරතුරු මේ Translate app එක හරහා හොයාගන්න විදිහ බලා ගන්න පුළුවන්. Google එකෙන් මේ ටෙස්ට් එකේ තියෙන තොරතුරුට අදාළව තොරතුරු සහ ෆොටෝ මේ විදිහට සර්ච් කරලා දෙන්න. 10 මිනිත්ටි කියලා දෙන්නේ වෙනස් ජාතිකයන් සමග ඔයා දන්න සිංහල භාෂාවෙන් එයාගේ භාෂාවෙන් එයා කතා කරද්දී ඔයාගේ භාෂාවෙන් ඔයා කතා කරලා මේ Translate app එක හරහා දෙන්න අතර තොරතුරු හුවමාරු කරගන්න කොහොමද කියලා. ඔයාගේ නම මොකක්ද? What is your name? My name is Rocky. Mage nama Rocky. ඔයාගේ නමත් හරිම ලස්සනයි. Your name is also very beautiful. ඉතින් දැන් මම ඔයාලට 11 වෙනිට කියලා දෙනවා Translate app එකට යන්න නැතුව ඕනම app එකකදී Translate app එක භාවිතා කරන විදිය ක්‍රම දෙකක් ගන්න පුළුවන්. මම මේ විදිහට ටයිප් කරපු වචන Translate වුණ විදිය. ඒවා ඔයාලට මේක ටච් කරලා කෙලින්ම Translate කරන්න පුළුවන් app එකට යන්නෙම නැතුව. ටෙස්ට් එක ඔටෝම කොපි වෙලා ඒ වගේම ඔටෝම ට්‍රාන්ස්ලේට් වෙලා තියෙන විදිය. ඔයා 12 වෙනි විශේෂාංගයට යන්න කලින් ඔයාට අමතර බෝනස් රහසක් මේ විදිහට කියලා දෙන්නවට. මේක කෘත්‍රිම බුද්ධියෙන් තමයි ඔටෝම හඳුනගන්නේ. මේ 12 වෙනිට කියලා දෙන්න කොහොමද Google Translate app එකේ offline translate කරන්න කියලා. ෆෝන් එකේ data off කරලා ගන්න පුළුවන් මේ විදිහට මේක ටයිප් කරද්දිම මේ විදිහට සිංහලට translate වුණ විදිය. ඔයාට යටින් බලා ගන්න පුළුවන් offline translation කියලා. ඔන්න වෙනද වගේම අලුත් දැනුමක් අරගෙන අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ Google Translate app එකේ තියෙන ප්‍රධානම විශේෂාංග 12ක් ගැන. ඔයා වීඩියෝ එකට එන්න කලින් දකින්න නැති මේ විශේෂාංග 12 මොනවද කියලා. ඉතින් මම මේ වීඩියෝ එක හදන්න කලින් YouTube එකේ හොයලා බලුවා මේ වගේ Google Translate app එක ගැන ගැඹුරින් විස්තරාත්මකව පැහැදිලි කරන වීඩියෝ එකක් තියෙනවද කියලා. ඉතින් මට නම් තාම මේ වගේ වීඩියෝ එකක් හම්බුන්නේ නැහැ. ඉතින් මම Google Translate app එක දැන් වසර ගණනාවක් පාවිච්චි කරනවා. ඒ පාවිච්චි කරලා ලබාගත් දැනුම මම ඔයාලට කිසිම දෙයක් හංගන්න නැතුව ලෝභ නැතුව හැමදේම A to Z ඔයාලට කියලා දෙනවා. ඉතින් Google Translate app එකේ භාෂා 100කට වැඩි ප්‍රමාණයක් ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට ඉංග්‍රීසි, කොරියන්, ජපන්, අරාබි, රුසියන්, චීන, හින්දි, දෙමළ මේ වගේ අපිට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන භාෂා ට්‍රාන්ස්ලේට් කරන විදිය කියලා දෙනවා. මම Google Translate app එක ගැන කරන දෙවෙනි වීඩියෝ එක තමයි මේක. මම පළවෙනි වීඩියෝ එකේ ප්‍රධාන විශේෂාංග 4ක් ගැන තමයි කතා කරේ. ඉතින් මේ වීඩියෝ එකට පස්සේ Google Translate app එකට ගොඩක් අප්ඩේට් ආපු හින්දා ගොඩක් වෙනස්කම් සිද්ධ වෙලා තියෙනවා. ඒ හින්දා කලින් වීඩියෝ එක බලපුවාට ගොඩක් ප්‍රශ්න ඇවිල්ලා තිබ්බේ. ප්‍රශ්න වලට උත්තරත් අද වීඩියෝ එකේ තියෙනවා. ඉතින් ඔයා කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් බය වෙන්න එපා. මම හැමදාම අද වීඩියෝ එකේ මුලින් ඉඳන් අග වෙනකන් සරලව කියලා දෙනවා. ඉතින් වීඩියෝ එක උඩින් පල්ලින් බලන්න නැතුව අන්තිම වෙනකන් බලන්න. අනිවාර්යෙන් ඔයාලට මේ වීඩියෝ එකේ හැම විනාඩියක්ම වැදගත් වෙනවා කියලා මට ගොඩක් විශ්වාසයි. ඉතින් අද ඔයා වීඩියෝ එකට එන්න කලින් බලාපොරොත්තු වුණ දැනුම මේ වීඩියෝ එකෙන් ලැබුණොත් විතරක් මගේ channel එක subscribe කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම දැන් ඔයාලට මුලින්ම කියලා දෙන්නේ Google Translate app එක අප්ඩේට් කරගන්න විදියයි ඉන්ස්ටෝල් කරගන්න විදියයි. ඔයා දැන් මේ විදිහට Play Store එකට යන්න. දැන් ඔයා මෙතන search bar එක select කරලා search bar එකට යන්න. දැන් ඔයා මෙතන search කරන්න Google Translate කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Google Translate app එක. මේ app එක දැන් බිලියනකටත් වැඩි පිරිසක් පාවිච්චි කරනවා. ඒ වගේම මේ app එක MB 16ක් වගේ පොඩි MB ප්‍රමාණයකින් ඔයාලට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. දැන් මේ විදිහට app එකට ගියාට පස්සේ ඔයාලට මෙතන install button එක බලා ගන්න පුළුවන්. ඔයා මෙතනින් app එක install කරගන්න. මම දැන් මේ විදිහට මෙතනින් app එක
ඉන්ස්ටෝල් කරගන්නවා. දැන් ඔයාලට මෙතන ඕපන් කියන එක ටච් කරලා ඇප් එක ඕපන් කරගන්න පුළුවන්. ඔයා මේ ඇප් එක පාවිච්චි කරන කෙනෙක් නම් ඇප් එක අප්ඩේට් කරගෙන නැත්නම් මේ විදිහට Google Translate ඇප් එකට ආපුවාම ඔයාලට මෙතන නිල් පාට ඕපන් කියන තැන බලා ගන්න පුළුවන් වෙන්නේ අප්ඩේට් කියලා. ඔයා මෙතනින් අප්ඩේට් කියන එක ටච් කරලා අනිවාර්යෙන්ම ඇප් එක අප්ඩේට් කරගන්න. දැන් මම ඇප් එක ඉන්ස්ටෝල් කරගත්තාට පස්සේ මේ විදිහට Google Translate ඇප් එක ඕපන් කරගන්නවා. දැන් ඔයාලට ඇප් එක ඕපන් කරගත්තාට පස්සේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාගේ ෆෝන් එකේ තියෙන data on කරගන්න. එහෙම නැත්නම් Wi-Fi on කරගන්න. මේ ඇප් එක offline පාවිච්චි කරන්න කොහොමද කියලාත් මම ඔයාලට පස්සේ කියලා දෙනවා. දැන් මේ විදිහට data on කරගන්න. මොකද මේ ඇප් එකේ ගොඩක් විශේෂාංග වැඩ කරන්නේ online නිසා. ඉතින් data on කරගත්තාට පස්සේ ඔයාලට මේ විදිහට ඇප් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට තිරේ දකුණු පැත්තේ ඉහළින් බලා ගන්න පුළුවන් Gmail account එකක් ඔටෝම ඇඩ් වෙලා තියෙන විදිහ. ඉතින් ඔයාත් මේ විදිහට ඇප් එක ඕපන් කරාම ගොඩක් දුරට ඔයාගේ තියෙන Gmail account එකක් මේ විදිහට ඔටෝම ඇඩ් වෙනවා. එහෙම නැත්නම් ඔයා මේ විදිහට Gmail account එක touch කරලා ඔයාගේ තියෙන Gmail account එකක් මේ විදිහට ඇඩ් කරගන්න. මේ විදිහට Gmail account select කරගන්න පුළුවන් වගේම ඔයාලට මේක Gmail එකක් නැතුණම් පාවිච්චි කරන්න පුළුවන්. ඔයා මෙතන use without an account කියන එක touch කරොත් ඔයාලට මේක Gmail එකක් නැතුවම පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඉදිරියේ දෙන update හින්දා Gmail account එක නැතුව පාවිච්චි කරද්දී සමහර විශේෂාංග ඔයාලට පාවිච්චි කරන්න දෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ හින්දා Gmail account එකක් ඇඩ් වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම මේකට බය නැතුව Gmail account එකක් ඇඩ් කරන්න. මුලින්ම app එක open කරගත්තම මේ විදිහට mic එකට ඉහළින් වම් පැත්ත ඔයාලට English language එක බලා ගන්න පුළුවන්. ඒ වගේම දකුණු පැත්තෙන් ඔයාලට Spanish language එක බලා ගන්න පුළුවන්. දැන් මෙතන Spanish language එක තියෙන තැනට අපි සිංහල language එක ඇඩ් කරගන්න ඕනි. ඒ හින්දා ඔයා මෙතන Spanish language එක touch කරන්න. දැන් ඔයාලට මේ විදිහට Google Translate app එකේ තියෙන සියලුම language බලා ගන්න පුළුවන්. A to Z පෙරකස් වෙලා තියෙනවා. ඔයාලට මේ විදිහට පහළට ගිහින් ඕනි language එක select කරගන්න පුළුවන්. ඔයාලට ඒක අපහසුයි නම් මේ විදිහට ඉතිරිය දකුණු පැත්තේ ඉහළින් තියෙන search icon එක touch කරලා මෙතනින් අවශ්‍ය භාෂාව search කරගන්න පුළුවන්. මේ විදිහට සිංහල භාෂාව සිලෙක්ට් කරගත්තාට පස්සේ ඔයාලට ස්පැනිෂ් කියලා තිබ්බ තැන බලා ගන්න පුළුවන් සිංහල ලැන්ග්වේජ් එක ඇඩ් වෙලා තියෙනවා. ඔයා මෙතන වම් පැත්තෙන් සිලෙක්ට් කරන්න ඕනේ අපි ට්‍රාන්ස්ලේට් කරන ලැන්ග්වේජ් එක. දකුණු පැත්තෙන් සිලෙක්ට් කරන්න ඕනේ ට්‍රාන්ස්ලේට් වෙන්න ඕන ලැන්ග්වේජ් එක. මේ විදිහට මේ ලැන්ග්වේජ් දෙක අතරමැද තියෙන ඉතාලිය ටච් කරලා ඔයාලට ට්‍රාන්ස්ලේට් කරන ලැන්ග්වේජ් එකයි ට්‍රාන්ස්ලේට් වෙන්න ඕන ලැන්ග්වේජ් එකයි මාරු කරගන්න පුළුවන්. ඕන්න දැන් මම ඔයාලට පළවෙනිටම කියලා දෙන්න හදන්න අපි ටයිප් කරන ටෙස්ට් එකකින් ඕනම ලැන්ග්වේජ් එකක් ට්‍රාන්ස්ලේට් කරන විදිහ. දැන් ඔයා මෙතන enter test කියන එක ටච් කරන්න. මෙතන වම් පැත්තේ තියෙන ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකකින් මම මෙතන ඉංග්‍රීසියෙන් තමයි ටයිප් කරන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ තියෙන සිංහල භාෂාවට මේ විදිහට මේ ඉංග්‍රීසියෙන් ටයිප් කරන එක ට්‍රාන්ස්ලේට් වෙන විදිහ. ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක හොඳට තියෙනවා නම් ඔයා ටයිප් කරන වෙලාවෙම මේ විදිහට ට්‍රාන්ස්ලේට් වෙනවා. ඒ වගේම ඔයාලට පල්ලෙහා බලා ගන්න පුළුවන් අපි ටයිප් කරන වචනට සමාන වචන මේ විදිහට පල්ලෙහා ඔටෝම ජෙනරේට් වෙලා තියෙන විදිහ. ඔයාලට අවශ්‍ය නම් ඒ වචන මේ විදිහට සිලෙක්ට් කරලා මේ ට්‍රාන්ස්ලේට් කරපු තැනට ඇඩ් කරගන්න පුළුවන්. ඔයා මේ විදිහට ට්‍රාන්ස්ලේට් කරන ටයිප් කරලා දුන්න ලැන්ග්වේජ් එකේ වගේම ට්‍රාන්ස්ලේට් කරපු ලැන්ග්වේජ් එකේ පල්ලින් තියෙන ස්පීකර් එක ටච් කරොත් එහෙම ඔයාලට ලැන්ග්වේජ් උච්චාරණය කරන විදිය අහන්න පුළුවන්. Nice to meet you. ඔයාව හමුවීම සතුටක්. ඒ වගේම ට්‍රාන්ස්ලේට් ස්ක්‍රීන් එකේ දකුණු පැත්තේ ඉහළින් තියෙන තිත් තුන ටච් කරලා ඔයා මෙතන තියෙන රිවර්ස් ට්‍රාන්ස්ලේට් කියන එක ටච් කරොත් එහෙම ඔයා ට්‍රාන්ස්ලේට් කරපු වචනේ හරිද වැරදිද කියලා ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. මොකද අපි මේ විදිහට ට්‍රාන්ස්ලේට් කරපු ලැන්ග්වේජ් එක නැවත මාරු වෙලා මේ විදිහට ඒ ලැන්ග්වේජ් ආයෙත් ට්‍රාන්ස්ලේට් වෙනවා. එතකොට ඔයාට ඒ ලැන්ග්වේජ් එක ඔයා ට්‍රාන්ස්ලේට් කරපු වචනට අදාළව ට්‍රාන්ස්ලේට් වුණාද කියලා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාට ඕනම ලැන්ග්වේජ් එක නිවැරදිභාවය තහවුරු කරගන්න පුළුවන්. ඉතින් සමහර ලැන්ග්වේජ් වල අර්ථය සිංහල ලැන්ග්වේජ් එකට සමානම නැති නිසා එහා සමාන ළඟින් යන අර්ථ තියෙන්න පුළුවන්. ඒ වගේම අපි මේ විදිහට ට්‍රාන්ස්ලේට් කරන්න දීපු වචන දෙකට අදාළව පල්ලින් තියෙන කොපි අයිකන් එක ටච් කරොත් ඔයාට ඒ වචන කොපි කරගෙන ඕනම තැනක පේස්ට් කරගන්න පුළුවන්. දැන් මම පල්ලින් තියෙන new translate button එක ටච් කරලා අපි මේ විදිහට කොපි කරපු වචනයක් පේස්ට් කරලා පෙන්නන්න. ඔයාට මෙතන පේස්ට් අයිකන් එක ටච් කරලා ඕනම කොපි කරන වචනයක් පේස්ට් කරගන්න පුළුවන්. දැන් ඔයාට බලා ගන්න පුළුවන් මම කලින් කොපි කරපු වචන මේ විදිහට මෙතන පේස්ට් වෙලා ආයෙත් translate වුණ විදිහ. දැන් මම නැවතත් new translate කියන එක ටච් කරනවා. දැන් ඔයාට මෙතන මුලින් සිංහල ලැන්ග්වේජ් එක පස්සේ ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක බලා ගන්න පුළුවන්. දැන් මම මෙතන සිංහලෙන් වචනයක් ටයිප් කරනවා. දැන් ඔයාට කලින් විදිහටම බලා ගන්න පුළුවන් මම මේ විදිහට ටයිප් කරන වචනේ පල්ලින් ඔටෝම ට්‍රාන්ස්ලේට් වෙන විදිහ. ඉතින් ඔයාට මේ විදිහට වම් පැත්තට සහ දකුණු පැත්තට ඔයාට අවශ්‍ය භාෂා දෙක සිලෙක්ට් කරලා ඔයාට ටයිප් කරලා මේ විදිහට ඕනම භාෂාවක් ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. දැන් ඔයාට කලින් විදිහටම රිවර්ස් ට්‍රාන්ස්ලේට් කියන එක ටච් කරලා මේ වචනවල නිවැරදිභාවය තහවුරු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට මේ වචන උච්චාරණය කරන විදිහත් ස්පීකර් එක ටච් කරලා අහන්න පුළුවන්. මම දැන් ඔයාට තවත් මේ වගේ ප්‍රධාන භාෂා කිහිපයක් ට්‍රාන්ස්ලේට් කරලා පෙන්නන්නම්. මම මුලින්ම කොරියන් භාෂාව මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. ඔයා මේ විදිහට දකුණු පැත්තේ තියෙන ලැන්ග්වේජ් එකට ඔයාට අවශ්‍ය ට්‍රාන්ස්ලේට් වෙන්න ඕන භාෂාව සිලෙක්ට් කරගන්න. ඔයා මේ විදිහට පහලින් සිලෙක්ට් කරලා හරි එහෙම නැත්නම් සර්ච් කරලා හරි ඔයාට අවශ්‍ය භාෂාව කලින් විදිහටම සිලෙක්ට් කරගන්න. මම මේ සියලුම ලැන්ග්වේජ් වලට ආයිබෝවන් කියන පොදු එක වචනයක් තමයි භාවිතා කරන්නේ.
මම දැන් මේ විදිහට සිංහලෙන් ආයුබෝවන් කියලා ටයිප් කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඔටෝම මේ විදිහට කොරියන් ලැන්ග්වේජ් එකට ට්‍රාන්ස්ලේට් වුණ විදිය. දැන් ඔයාලට මේ විදිහට රිවර්ස් ට්‍රාන්ස්ලේට් කියන එක ටච් කරලා මේ වචනේ හරිද කියලා බලන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ ස්පීකර් වලින් මේ වචනේ උච්චාරණය කරන විදිය අහන්නත් පුළුවන්. 안녕하세요. ඒ වගේම ඔයාලට මේ ලැන්ග්වේජ් දෙකෙන් බලා ගන්න පුළුවන් ස්පීකර් එකයි ලැන්ග්වේජ් එකයි අතරමැද ඉංග්‍රීසියෙන් තියෙන මේ ලැන්ග්වේජ් එක උච්චාරණය කරන විදිය. උදාහරණයක් විදිහට ඔයාලට මෙතන ආයුබෝවන් කියන දල බලා ගන්න පුළුවන් ඉංග්‍රීසියෙන් ආයුබෝවන් කියලා තියෙනවා. කොරියන් ලැන්ග්වේජ් එකේ ඒ ලැන්ග්වේජ් එකට අදාළ වචන මේ විදිහට ඔයාලට තියෙනවා බලා ගන්න පුළුවන්. මම දැන් මේ වගේ තවත් ලැන්ග්වේජ් කිහිපයක් ට්‍රාන්ස්ලේට් කරන විදියයි උච්චාරණය කරන විදියයි නිවැරදිභාවය බලන විදිය ඔයාලට පෙන්වන්නම්. ඔයා මේ විදිහට බලන්න ඉන්න. දැන් මම මෙතන ජපන් භාෂාව නැත්තම් ජපනිස් කියන ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගන්නවා. konnichiwa, ආයුබෝවන්. දැන් මම අරාබි භාෂාව සිලෙක්ට් කරගන්නවා. marhaban, සාදරයෙන් පිළිගනිමු. ඉතින් සමහර භාෂාවල වචනවල අර්ථය සිංහල භාෂාවේ වචනවල අර්ථයටම සමාන නොවෙන්න පුළුවන්. දැන් ඔයාලට මේක රිවර්ස් ට්‍රාන්ස්ලේට් කරත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ අර්ථයමයි. marhaban, ඉතින් මේ විදිහට ට්‍රාන්ස්ලේට් කරද්දී ඔයාලට ඒ වචන ගැන සැකසහිත බවක් ඇති වෙනවා නම් ඔයා වෙන තැන් වල හොයලා බලන්නේ වචනවල අර්ථය ඒකමද කියලා. මොකද තාක්ෂණයෙන් 100%ක්ම නිවැරදි තොරතුරුම ලබා නොදෙන්නත් පුළුවන්. දැන් මම රුසියන් භාෂාව මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. привет, ආයුබෝවන්. දැන් මම චයිනීස් එහෙම නැත්නම් චීන භාෂාව සිලෙක්ට් කරගන්නවා. දැන් ඔයාලට මෙතන සිම්පල් ස්පීච් චයිනීස් කියලා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ සරල චීන භාෂාව. ඒ වගේම ට්‍රැඩිෂනල් චයිනීස් කියලා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ සාම්ප්‍රදායික ගැඹුරු සංකීර්ණ චීන භාෂාව. ඔයා මෙතන චයිනීස් සිම්පල් ස්පීච් කියන එක තෝරගන්න. මොකද ගොඩක් භාවිතා වෙන්නේ සරල චීන භාෂාව නිසා. 你好， ආයුබෝවන්. දැන් මම හින්දි භාෂාව සිලෙක්ට් කරගන්නවා. Namaste. ආයුබෝවන්. දැන් මම දෙමළ භාෂාව එහෙම නැත්නම් ටැමිල් ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගන්නවා. vanakkam, ආයුබෝවන්. ඉතින් නිශ්චිතවම සඳහන් වෙලා නැති වුණත් ඔයාට මේ විදිහට භාෂා 108ක් පරිවර්තනය කරගන්න පුළුවන්. මං හිතනවා ඔයාට විවිධ භාෂාවල ට්‍රාන්ස්ලේට් කරාම එන වචන නිවැරදිද කියලා බලන විදිහ තේරෙන්නේ නැති කියලා. ඔයාට මේ විදිහට ට්‍රාන්ස්ලේට් කරලා හැම භාෂාවම උච්චාරණය කරන විදිහ අහන්න බෑ. මොකද සීමිත භාෂා කීපයක් තමයි අහන්න පුළුවන්. ඒ භාෂා මොනවද කියලා සඳහන් කරලා නැහැ. දැන් මං කියලා දුන්න භාෂා කීප ඔයාට ට්‍රාන්ස්ලේට් කරලා උච්චාරණය කරන විදිහ අහන්න පුළුවන්. ඒ වගේම ඔයාට මෙතන වම් පැත්තේ දකුණු පැත්තේ තියෙන ලැන්ග්වේජ් වලින් ලැන්ග්වේජ් එක ටච් කරගෙන හිටියාම ඔයාට මේ විදිහට අපි ට්‍රාන්ස්ලේට් කරලා තියෙන භාෂා බලා ගන්න පුළුවන්. ඔයාට මේ කැමති භාෂාව මේ විදිහට ඉක්මනට සිලෙක්ට් කරගන්න පුළුවන්. දැන් ඔයාලට ඉංග්‍රීසි භාෂාවෙමුත් ආයුබෝවන් කියන වචන ට්‍රාන්ස්ලේට් කරාම මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔන්න මම දැන් ඔයාලට දෙවෙනිට කියලා දෙන්න හදන්න අපි ට්‍රාන්ස්ලේට් කරන වචනවල විශේෂ වචන සේව් කරගන්න විදිය. දැන් ඔයාලට තිරයේ දකුණු පැත්තේ ඉහළින් තරුසලකුණක් තියෙනවා බලා ගන්න පුළුවන්. මේක ටච් කරාම අපි ට්‍රාන්ස්ලේට් කරන ඕනම වචන සේව් වෙනවා. සේව් වෙන්නේ කොතනද කියලා මම තව ටිකකින් ඔයාලට පෙන්නන්නම්. දැන් මම ඔයාලට තුන්වෙනිට කියලා දෙන්න අපි ට්‍රාන්ස්ලේට් කරන වචන හිස්ටෝරි එකකින් කොහොමද ඩිලීට් කරන්න කියලා. දැන් ඔයාලට මේ තරු ලකුණට වම් පැත්තේ තියෙන අයිකන් එක ටච් කරලා හිස්ටෝරි එකට යන්න පුළුවන්. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් අපි ට්‍රාන්ස්ලේට් කරපු හැම වචනයක්ම දිනෙත් එක්කම සේව් වෙලා තියෙනවා. ඔයාලට මෙතන අවශ්‍ය නැති වචන ඔක්කොම ඩිලීට් කරන්න පුළුවන්. ඔයා මේ විදිහේ වචන ටච් කරලා වම් පැත්තට ස්වයිප් කරන්න. එහෙම නැත්නම් දකුණු පැත්තට ස්වයිප් කරන්න. ඔයාලට මේ විදිහට අවශ්‍ය නැති වචන ඔක්කොම ඩිලීට් කරගන්න පුළුවන්. ඒ වගේම මේ තරසරු කරන ටච් කරලා ඔයාලට අවශ්‍ය වචනක් තියෙනවා නම් සේව් කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔයා ට්‍රාන්ස්ලේට් ස්ක්‍රීන් එකට ගිහින් ඇඟිල්ලෙන් මේ විදිහට පල්ලට ඇද්දොත් එහෙම ඔයාලට හිස්ටෝරි එක බලා ගන්න පුළුවන්. ඔයාලට මේ විදිහට ඉක්මනටම හිස්ටෝරි එකට ගිහින් අවශ්‍ය නැති වචන ඩිලීට් කරන්න පුළුවන්. දැන් ඔයාලට තිරේ වම් පැත්තේ ඉහින් තරසරු කරනක් බලා ගන්න පුළුවන්. මේක ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් අපි තරුසලකුණු දාලා සේව් කරපු වචන මේ විදිහට මෙතන සේව් වෙලා තියෙන විදිය. ඔයා නැවතත් මේ තරුසලකුණු ටච් කරොත් එහෙම මේ සේව් කරපු වචන මෙතනින් ඉවත් වෙනවා. ඒ වගේම වචන ගොඩක් සේව් කරලා තියෙනවා නම් ඒව හොයාගන්න අමාරු නම් ඔයාලට මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරලා ඒ වචන හොයාගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන තියෙන ලැන්ග්වේජ් දෙකෙන් ඕනම ලැන්ග්වේජ් එකක් සිලෙක්ට් කරගෙන හිටියාම ඔයාලට මේ විදිහට අපි ට්‍රාන්ස්ලේට් කරන්න සිලෙක්ට් කරපු ලැන්ග්වේජ් එකෙන් ඕනම ලැන්ග්වේජ් එකක් ආයෙත් ඉක්මනටම සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මැද තියෙන ඊතාලිය ඔබලා මේ ලැන්ග්වේජ් දෙක මාරු කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔයා පාවිච්චි කරන ඕනම ඇප් එකක තියෙන ටෙස්ට් එකක් මේ විදිහට කොපි කරලා Google Translate ඇප් එකේ පේස්ට් කරොත් එහෙම ඔයාලට එතනින් මේ ටෙස්ට් එක ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම කොපි කරපු ටෙස්ට් එක මේ විදිහට ට්‍රාන්ස්ලේට් වුණ විදිහ. ඔයාලට මේකේ නිවැරදිභාවයත් බලන්න පුළුවන් මේ විදිහට රිවර්ස් ට්‍රාන්ස්ලේට් කියන එක ටච් කරලා. ඒ වගේම ඔයාලට මේ වචන උච්චාරණය කරන විදිහත් මේ ස්පීකර් ටච් කරලා අහන්න පුළුවන්. ඔයාට මේ විදිහට ඕනම ටෙස්ට් එකක් කොපි කරලා පේස්ට් අයිකන් එකේ පේස්ට් කරලා ඔයාට අවශ්‍ය ලැන්ග්වේජ් එක තෝරලා ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා ට්‍රාන්ස්ලේට් කරගත්ත වචන මේ විදිහට කොපි කරගෙන ඕනම ඇප් එක මේ විදිහට පේස්ට් කරගන්න පුළුවන්.
දැන් මම ඔයාලට හතරවෙනිට කියලා දෙන්න අපි මේ විදිහට ට්‍රාන්ස්ලේට් කරන වචන ස්පීකර් එකෙන් ප්‍රොනවුන්ස් කරන විදිහ එහෙම නැත්නම් උච්චාරණය කරන විදිහ අහද්දී එම වචන ස්ලෝ එහෙම නැත්නම් හිමෙන් අහන විදිහ ගැන දැන් ඔයා මේ විදිහට තිරයේ දකුණු පැත්තේ ඉහළින් ඔයා Google Translate app එකට log වෙලා ඉන්න Gmail account එක touch කරන්න. දැන් ඔයා මෙතන පහළ තියෙන setting කියන එක touch කරන්න. දැන් ඔයාට පහළින්ම බලා ගන්න පුළුවන් speed කියලා තියෙනවා. දැන් ඔයා මේක touch කරන්න. දැන් ඔයා මෙතන normal එහෙම නැත්නම් slow working speed වලින් ඔයාට ගැළපෙන speed එක මේ විදිහට select කරගන්න. ඔයා මේක speaker එක touch කරොත් එහෙම ඔයාට බලා ගන්න පුළුවන් මොන විදිහටද මොන speed එකෙන්ද මේ translate කරන වචන උච්චාරණය වෙන්නේ කියලා. This is what the normal speed sounds like. This is what the slow speed sounds like. This is what the slower speed sounds like. මම දැන් මෙතන පහළම තියෙන slower කියන speed එක select කරනවා. දැන් ඔයාලට පුළුවන් බලා ගන්න අපි translate කරන language මේ විදිහට මේ speaker එකෙන් pronounce කරද්දි මොන විදිහටද ඒක pronounce වෙන්නේ කියලා. is not a personal name. බුද්ධ යනු පුද්ගලික නාමයක් නොවේ. මම දැන් කලින් වගේම setting වලට ගිහින් මේ speed එක normal speed එකට select කරගන්නවා. ඔයාට අවශ්‍ය speed එකට මේ විදිහට select කරගන්න. දැන් ඔයාට කලින් විදිහටම බලා ගන්න පුළුවන්. Buddha is not a personal name. It is an honorific title that means awakened one. බුද්ධ යනු පුද්ගලික නාමයක් නොවේ. එය ගෞරවනීය නාමයකි. එහි තේරුම පිබිදුණු තැනැත්තා යන්නයි. බුදුන් වහන්සේගේ සැබෑ නම සිද්ධාර්ථ ගෞතමය. දැන් මම ඔයාලට පස්වෙනිට කියලා දෙන්න කොහොමද අතෙන් ලියලා ඕනම භාෂාවක් translate කරන්න කියලා. ඉතින් ඔයාලට මේ විදිහට භාෂා 96ක් translate කරන්න පුළුවන්. ඒ භාෂා මොනවද කියලා නිශ්චිතව සඳහන් කරලා නැහැ. ඉතින් ඔයාලට මේ icon එක touch කරලා හරි එහෙම නැත්නම් enter text කියන එකේ තියෙන මේ icon එක touch කරලා හරි handwriting option එකට යන්න පුළුවන්. මම දැන් මේ icon එක touch කරලා මේ විදිහට handwriting option එකට යනවා. දැන් ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයා මෙතන වම් පැත්තේ තියෙන language එකට අනුව ඔයා translate කරන වචන ලියන්න. දැන් මම මේ විදිහට මෙතන වචනයක් ලියනවා ඉංග්‍රීසි භාෂාවෙන්. දැන් ඔයාලට මේ විදිහේ වචන ලියද්දි බලා ගන්න පුළුවන් මෙතන translate කරන තැන ඔටෝ මේ වචන add වෙන විදිහ. ඔයාට මේ icon එක touch කරලා මේ වචනවල space තියන්න පුළුවන්. ඒ වගේම ඔයාට මේ කතර සලකුණ touch කරලා ඔයාට වැරදෙන වචන කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ internet connection එක හොඳට තියෙනවා නම් ඔයාට මේ විදිහට වචන ලියද්දිම auto translate වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට මේ වම් පැත්තේ ඊතලයේ touch කරලා අපි ලියපු වචන ආයෙත් ආපස්සට ගන්න පුළුවන්. ඒ වගේම ඔයා මේ විදිහට ලියන වචන මේ ඉහළින් auto generate වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාට ඒ වචනත් අවශ්‍ය නම් select කරන්න පුළුවන්. ඔයාට ගැලපෙන වචන එතන තියෙනවා නම් දැන් ඔයාට බලා ගන්න පුළුවන් මේ auto generate වෙලා තියෙන වචන touch කරාම මේ විදිහට මෙතෙන්ට add වෙන විදිය. ඔයාට මේ විදිහට translate කරපු වචනේ උච්චාරණය කරන විදිය අහන්නත් පුළුවන්. දැන් මම මෙතනින් back කරලා නැවතත් handwriting option එකට යනවා. දැන් මෙතන මම language එක මාරු කරනවා. දැන් මම මෙතන සිංහල භාෂාවෙන් මේ විදිහට ලියන වචනේත් ඔයාට බලා ගන්න පුළුවන්. ඔටෝම මෙතන ඉංග්‍රීසි භාෂාවට translate වෙන විදිය. ඉතින් ඔයා කලින් කියලා දුන්න විදිහට මෙතන ආයෙත් මේ විදිහට ලියලා translate කරගන්න. ඔයාට මෙතන ඕනම භාෂාවක් select කරලා ඔයා කැමති භාෂාවකට මේ විදිහට ලියලා translate කරගන්න පුළුවන් ඕනම language එකක්. ඉතින් ඔයාට මේ විදිහට මේ translate කරපු වචන හරිද කියලා බලන්නත් පුළුවන්. ඒ වගේම ඔයාට මේ translate කරන language එක select කරගෙන ඉඳලා ඔයාට වෙන language එකක් මෙතන select කරගන්නත් පුළුවන්. දැන් ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට language select කරාම මේ translate කරපු වචන මේ වෙලාවෙම මේ විදිහට ඔටෝම translate වුණ විදිය. ඔයාට මේ icon එක touch කරලා මේ handwriting option එක ප්‍රමාණයෙන් තවත් විශාල කරගන්න පුළුවන්. නැවතත් මේ icon එක touch කරාම තිබ්බ size එකටම ඔයාට බලා ගන්න පුළුවන්. ඒ වගේම තිරේ ඉහළින් තියෙන keyboard icon එක touch කරලා ඔයාට මෙතන keyboard එකත් මේ වෙලාවෙම add කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මෙතන keyboard එකෙන් type කරනවා තමයි type වෙන්නේ. speaker එකෙන් pronounce කරන විදිහ අහන්නත් පුළුවන්. Happy birthday. දැන් මම ඔයාට 6 වෙනිට කියලා දෙන්නේ mic එක යොදාගෙන ඔයාගේ කටහඬින් ඕනම භාෂාවක් translate කරන විදිහ. දැන් ඔයා තිරේ පහළින් මැද තියෙන mic icon එක touch කරන්න. දැන් ඔයා මෙතන while using the app කියන එක touch කරන්න. ඔයාගේ ෆෝන් එකේ allow කියලා આવත් ඔයා මෙතන allow කියන එක touch කරන්න. දැන් මම ඔයාලට පෙන්වන්නම් mic එකෙන් අපි කටහඬෙන් කතා කරලා ඕනම භාෂාවක් translate කරන විදිහ. දැන් මම මේ විදිහට mic එක touch කරලා කතා කරනවා. ඔබේ ජීවිතයට ඔබ වග කිව යුතුයි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම කියපු වචනට අදාළව මේ විදිහට translate වුණ විදිහ. ඔයාලට මේ translate වුණ වචන මේ විදිහට reverse translate කරලා මේ විදිහට නිවැරදිද කියලා බලා ගන්නත් පුළුවන්. ඒ වගේම ස්පීකර් එක touch කරලා මේක pronounce කරන විදිහ අහන්නත් පුළුවන්. ඔබේ ජීවිතයට ඔබ වග කිව යුතුයි. දැන් මම මේ විදිහට භාෂාව මාරු කරගන්නවා. ඔයාට මේ විදිහට select කරලා මාරු කරගන්නත් පුළුවන්. නැත්නම් ඊතලයේ touch කරලා මාරු කරගන්නත් පුළුවන්. දැන් මම ඉංග්‍රීසි භාෂාවෙන් වචනක් උච්චාරණය කරනවා. You can do anything you want. දැන් ඔයාට ඉංග්‍රීසි භාෂාවෙන් කියපු වචන මේ විදිහට සිංහල භාෂාවට translate කරනවා බලා ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාට මේක නිවැරදිද කියලා මේ විදිහට බලා ගන්නත් පුළුවන්. ඔයාට මේකත් මේ විදිහට ස්පීකර් එකෙන් pronounce කරන විදිහ අහන්නත් පුළුවන්. ඒ වගේම ඔයාට බලා ගන්න පුළුවන් මම මේ විදිහට මේක නිවැරදිද කියලා බැලුවට පස්සේ ඔයාට මෙතන you can do whatever you want කියලා බලා ගන්න පුළුවන්. ඒ වුණාට මේ වචන දෙකේම අර්ථය එක අර්ථයක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ හින්දා එක සමාන ළඟින් යන අර්ථ තියෙන්න පුළුවන් ඔයා translate කරන වචනවල. මේ විදිහට ඔයාගේ කටහඬෙන් ඕනම භාෂාවක් select කරලා ඔයාට මේ විදිහට translate කරගන්න පුළුවන්. ඔයා මේ විදිහට
මයික් එක මුලින්ම භාවිතා කරද්දී මේ විදිහට ඇලව් දෙන්න ආවේ නැත්නම් මේ විදිහ එකක් ආවොත් එහෙම කොහොමද ඒක හදාගන්නේ කියලා මම ඔයාලට කියලා දෙන්නම්. දැන් මම මේ විදිහට ඇප් එකෙන් බැක් වෙනවා. දැන් මම මේ විදිහට Google Translate app එක ටච් කරගෙන ඉන්නවා. ඔයාලට මේ අයිකන් එක ටච් කරලා මේ ඇප් එකේ about එකට යන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට මේ විදිහට app info එකට ගිහින් Google Translate app එකේ setting වලට යන්න පුළුවන්. ඔයා කොහොම හරි ඔයාගේ phone එකේ Google Translate app එකේ setting වලට යන්න. මේක phone එකෙන් phone එකට වෙනස් වෙන්න පුළුවන් යන විදිය. ඒකට ඔයා මෙතන permission කියන එක ටච් කරන්න. ඔයාගේ මේක වෙන නමකින් තියෙන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයා මෙතන microphone කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයා මෙතන allow දෙන්න. ඒ වගේම notification off වෙලා තියෙනවා නම් ඒවටත් allow දෙන්න. දැන් මම මෙතනින් ආයෙත් back වෙලා Google Translate app එකට යනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් mic එක touch කරපු ගමන් මේ විදිහට ඔයාලට කතා කරලා translate කරගන්න පුළුවන්. Hi, what are you doing? දැන් මම ඔයාලට 7 වෙනිට කියලා දෙන්න අපිට අවශ්‍ය භාෂාව කැමරාවෙන් translate කරන විදිය. දැන් ඔයාලට තිරයේ දකුණු පැත්තේ පහලින් කැමරා icon එකක් බලා ගන්න පුළුවන්. දැන් මම මේ කැමරා icon එක touch කරනවා. ඉතින් mic එකේ වගේ කැමරාවටත් ඔයාලට permission දෙන්නවත් ඔයා එතනත් allow දෙන්න. ඔයාගේ setting වලට ගිහින් බලන්න කැමරාවලටත් permission දෙන්න තියෙනවද කියලා. ඔයා එහෙමුණොත් එතනමුත් allow දෙන්න. එතකොට ඔයාලට කැමරාව පාවිච්චි කරන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලට ඔයාගේ ෆෝන් එකේ තිරේ වම් පැත්තේ ඉහළින් තියෙන මේ අයිකන් එක ටච් කරලා ඔයාගේ කැමරා එකේ ෆ්ලෑෂ් ලයිට් එක ඔන් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පල්ලින් බලා ගන්න පුළුවන් මුලින්ම තියෙන ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක ඊට පස්සේ තියෙන සිංහල ලැන්ග්වේජ් එක. හින්දා මේක සිංහලට තමයි ට්‍රාන්ස්ලේට් වෙන්නේ. ඔයාලට මැද තියෙන ඉතාලේ ටච් කරලා මේ ලැන්ග්වේජ් මාරු කරගන්න පුළුවන්. ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක හොඳට තියෙනවා නම් ඔයාලට මේ විදිහට කැමරාව අල්ලගෙන ඉද්දිම ට්‍රාන්ස්ලේට් වෙනවා බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ අයිකන් එක ටච් කරලා ෆොටෝ එකක් අරගෙන මේ විදිහට ට්‍රාන්ස්ලේට් කරන්නත් පුළුවන්. දැන් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මේ අයිකන් එක ටච් කරලා මේ විදිහට ෆොටෝ එකක් ගත්තම ඒ වගේම ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට මේක zoom කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔයා මෙතන original කියන එක touch කරොත් මේකේ original language එක බලා ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයා translate කියන එක touch කරොත් නැවතත් මේක translate කරපු language එක බලා ගන්න පුළුවන්. ඔයාට මෙතන පල්ලෙහා තියෙන select all කියන එක touch කරලා මේ වචන සියල්ලම select කරගෙන copy කරගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය තැනක paste කරගන්න. ඒ වගේම ඔයා පල්ලෙහා තියෙන option ටික වම් පැත්තට කරලා listen කියන මේ speaker එකේ තියෙන option එක touch කරොත් ඔයා මේ translate කරපු වචන උච්චාරණය කරන විදිහ ඔයාට අහන්න පුළුවන්. මල් සැකසුම් මල් කලාවේ ආකෘතිය කලාත්මක විධිවිධාන හරහා මල්වල අලංකාරය ඒ වගේම ඔයාලට මේ පල්ලෙහා තියෙන share කියන icon එක touch කරලා ඔයාගේ ඕනම social media platform එකකට ඕනම app එකකට මේ translate කරපු වචන ටික share කරගන්න පුළුවන්. ඔයාලට මේ විතර අවශ්‍ය app එක තෝරලා share කරන්න පුළුවන්. මම මේ විතර business WhatsApp එකේ මගේ contact එකකට මේ translate කරපු වචන ටික share කරනවා. මම translate කරපු පොතේ ඉංග්‍රීසි වචන ටික මුලින්ම ඉංග්‍රීසි භාෂාවෙන් නෙවෙයි සිංහල භාෂාවෙන් තිබ්බා වගේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. මේ විදිහට කැමරාවෙන් translate කරපු translate වචන ටික share කරාම share වෙන්නේ ෆොටෝ එකක් විදිහට. මම දැන් මෙතනින් back වෙලා නැවතත් Google Translate app එකට යනවා. ඉතින් ඒ වගේම ඔයාලට මෙතන මුලින්ම තියෙන send to translate home කියන එක touch කරලා ඔයා translate කරපු වචන ටික type කරලා අපි translate කරන home screen එකට යවන්න පුළුවන්. ඔයාට මෙතනමුත් අවශ්‍ය නම් මේ වචන නිවැරදිද බලන්නත් පුළුවන්, copy කරගන්නත් පුළුවන්, speaker එකෙන් සවන් දෙන්නත් පුළුවන්. දැන් මම ඔයාලට සිංහල වචන තියෙන ෆොටෝ එකක් කලින් වගේම කැමරාවෙන් translate කරලා පෙන්නන්නම්. ඔයා දැන් translate කරන විදිය දන්න නිසා මම ඔයාලට ටිකක් ඒ වීඩියෝ එකේ ස්පීඩ් එකෙන් තමයි පෙන්නන්නේ. ඔයාලට මම ඒක share කරලාත් පෙන්නන්නම්. ඔයා මේ විදිහට බලන් ඉන්න. දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඔයාගේ ෆෝන් එකේ ගැලරි එකේ තියෙන ෆොටෝ එක ටෙස්ට් එකක් මේ විදිහට කැමරාවෙන් translate කරගන්න කියලා. දැන් ඔයා මේ විදිහට නැවතත් කැමරාව ටච් කරන්න. දැන් ඔයාලට තිරේ වම් පැත්තේ පහලින් මේ අයිකන් එක බලා ගන්න පුළුවන්. ඔයා මේ අයිකන් එක ටච් කරන්න. දැන් ඔයාලට ඔයාගේ ෆෝන් එකේ මෑතකදී සේව් වෙලා තියෙන ෆොටෝ මෙතන බලා ගන්න පුළුවන්. ඔයාලට මේ අයිකන් එක ටච් කරලා ඔයාගේ ෆෝන් එකේ ගැලරි එකට ගිහින් ඔයාලට අවශ්‍ය ෆොටෝ එක අදාළ ෆෝල්ඩර් එකකින් ෆොටෝ එක තෝරගන්න පුළුවන්. ඔයා කැමති විදිහකට ඔයාලට අවශ්‍ය ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. මම මෙතනින් මේ විදිහට ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්නවා. දැන් ඔයාලට කලින් විදිහටම මේක මේ විදිහට ඉංග්‍රීසි භාෂාවට translate වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලට මේක original language එක බලන්න පුළුවන්. ඔයාලට පල්ලෙහා තියෙන option එකකින් කැමති option එකක් ඔයාලට අවශ්‍ය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම නැවතත් සිංහල වචන තියෙන ෆොටෝ එකක් ගැලරි එකෙන් තෝරලා ඉංග්‍රීසි භාෂාවට translate කරලා පෙන්නන්නම්. දැන් ඔයාලට මේ විදිහට translate වෙන විදිය බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ කැමති option එකක් ඔයාගේ අවශ්‍යතාව අනුව පාවිච්චි කරන්නත් පුළුවන්. මම දැන් ඔයාලට 8 වෙනිට කියලා දෙන්නේ Google Translate app එකේ Google Lens හරහා ඔයාගේ ළඟ තියෙන ෆොටෝ වලට සමාන ෆොටෝ සහ ඒහා සම්බන්ධ තොරතුරු හොයාගන්නේ කොහොමද කියලා. දැන් නැවතත් ඔයා මේ විදිහට කැමරාව ටච් කරන්න. දැන් ඔයා තිරේ දකුණු පැත්තේ ඉහළින්ම තියෙන තිත්තුන ටච් කරන්න. දැන් ඔයා මෙතන add to home screen කියන එක ටච් කරන්න. මේක ඔයාගේ ෆෝන් එකේ පෙන්වන්නත් පුළුවන්, පෙන්වන්න නැති වෙන්නත් පුළුවන්. ඉතින් මේක තියෙනවා නම් ඔයාලට ගොඩක් වැඩ කරගන්න පුළුවන් මේක හරහා. දැන් ඔයා මෙතන add කියන එක ටච් කරන්න. දැන් මම මෙතනින් back වෙලා home screen එකට යනවා. දැන් ඔයාලට මේ විදිහට home screen එකේ Google Lens option එක බලා ගන්න පුළුවන්. දැන් මම මේක open කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Google Translate app එකේ කැමරාව open කරාම එන විදිහටම. ඉතින් මෙතන ඔයාලට translate option එක select කරලා කලින් විදිහට මොනම ෆොටෝ එකක් translate කරගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලට Google Translate app එකට යන්න නැතුවම කැමරාවෙන් translate කරගන්න පුළුවන්. දැන් මම මැද තියෙන search option එක select කරනවා.
දැන් මම මේ විදිහට මේ පොතේ මේ රූපයට කැමරාව යොමු කරනවා. දැන් මම මේ විදිහට මේ රූපේ ෆොටෝ එකක් ලබා ගන්නවා. දැන් ඔයාලට මේක අවශ්‍ය ප්‍රමාණයට ක්‍රොප් කරගන්න පුළුවන්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ රූපයට සමාන රූප Google එක හරහා මේ විදිහට අපිට ලබා දීලා තියෙන විදිය. ඔයාලට බලා ගන්න පුළුවන් ඒ හා සමාන ෆොටෝ මේ විදිහට පහළට ගියාම දැන් ඔයාලට බලා ගන්න පුළුවන් කැමරාවෙන් මේ වගේ තවත් ෆොටෝ එකක් සර්ච් කරද්දී ඒ ෆොටෝ එකට අදාළ තොරතුරු සහ ඒ ෆොටෝ එක හා සමාන ෆොටෝ පෙන්වන විදිය. ඉතින් මේ විදිහට ඔයාගේ එදිනෙදා කටයුතු වලදී ඔයා ළඟ තියෙන ෆොටෝ එකකින් මේ විදිහට එහා සමාන තවත් ෆොටෝ ලබා ගන්න පුළුවන්. ඒ වගේම තොරතුරු ලබා ගන්න පුළුවන්. දැන් මම ඔයාලට 9 වෙනිට කියලා දෙන්න ඔයා ළඟ තියෙන ටෙස්ට් එකේ මේ වගේ Google එකෙන් තොරතුරු මේ Translate ටැබ් එක කරා හොයාගන්න විදිය. දැන් ඔයා පහළම කෙරවලේ තියෙන homework කියන icon එක ටච් කරන්න. දැන් මම මේ පොතේ තියෙන ෆොටෝ එකේ මේ ටෙස්ට් එකට කැමරාව යොමු කරලා ෆොටෝ එකක් අරගෙන මේ ටෙස්ට් එක crop කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Google එකෙන් මේ ටෙස්ට් එකේ තියෙන තොරතුරුට අදාළව තොරතුරු සහ ෆොටෝ මේ විදිහට සර්ච් කරලා දෙන විදිය. ඔයාට මේ විදිහට ඔයා ළඟ තියෙන ෆොටෝ එක තියෙන ටෙස්ට් එකකින් ඕනම තොරතුරක් හොයාගෙන වගේ අධ්‍යාපන වැඩ වගේම එදිනෙදා වැඩ කරගන්න පුළුවන්. ඔන්න මම දැන් ඔයාලට 10 මිනිත්ටි කියලා දෙන්නේ වෙනස් ජාතිකයන් සමග ඔයා දන්න සිංහල භාෂාවෙන් එයාගේ භාෂාවෙන් එයා කතා කරද්දී ඔයාගේ භාෂාවෙන් ඔයා කතා කරලා මේ Translate app එක හරහා දෙන්න අතර තොරතුරු හුවමාරු කරගන්න කොහොමද කියලා. දැන් ඔයා මෙතන තිරේ වම් පැත්තේ පහළින්ම තියෙන conversation කියන එක ටච් කරන්න. දැන් ඔයා මේ මැද තියෙන icon එක ටච් කරන්න. දැන් ඔයාලට මේ විදිහට වම් පැත්තේ ඉංග්‍රීසි භාෂාවට වෙනම mic එකකුත් දකුණු පැත්තේ සිංහල භාෂාවට වෙනම mic එකකුත් බලා ගන්න පුළුවන්. ඔයා conversation එක කරද්දී ඔයා ඉංග්‍රීසියෙන් කතා කරනවා නම් ඉංග්‍රීසි mic එකත් සිංහලෙන් කතා කරනවා නම් සිංහල mic එකත් පාවිච්චි කරන්න. මම දැන් මේ mic දෙකෙන් conversation එකක් එහෙම නැත්නම් සංවාදයක් කරන විදිය පෙන්වන්නම්. මම දැන් මේ විදිහට කතා කරනවා. Hi, nice to meet you. ආයිබෝවන්. ඔබවත් හමු වීම සතුටක්. දැන් ඔයා මේ විදිහට ඔයාගේ තිරේ දකුණු පැත්තේ ඉහළින් තියෙන setting icon එක ටච් කරන්න. දැන් ඔයාට මේ විදිහට ඔයා conversation එක කරද්දී අකුරු වල size එක විශාල කරගන්නත් පුළුවන්, අවශ්‍ය ප්‍රමාණයට කුඩා කරගන්නත් පුළුවන්. ඔයා කැමති ප්‍රමාණයකට මේ විදිහට adjust කරගන්න. ඒ වගේම මේ auto playback switch එක on කරත් ඔයා translate කරන වචන ඔටෝම උච්චාරණය වෙනවා. ඒ වගේම තිරේ දකුණු පැත්තේ ඉහළින් වම් පැත්තෙන් තියෙන මේ icon එක ටච් කරාම තිරේ දෙකට බෙදා ගන්න පුළුවන්. ඔයා කතා කරන කෙනා ඔයාගේ ඉදිරියෙන් ඉන්නවා නම් එයාගේ mic එයාගේ පැත්තටත් ඔයාගේ mic ඔයාගේ පැත්තටත් හරවගෙන ඔයාට මේ විදිහට conversation එකක් කරන්න පුළුවන්. ඉතින් දෙන්නම එක පැත්තේ ඉන්නවා නම් ඔයාට තිරේ බෙදන්න නැතුව සංවාද කරන්න පුළුවන් කලින් කියලා දුන්න විදිහට. දැන් මම නැවතත් conversation එකක් කරලා පෙන්වන්නම්. What's your name? ඔයාගේ නම කුමක්ද? මගේ නම ලක්ෂාන්. My name is Lakshan. ඒ වගේම තිරේ මැදින් වම් පැත්තේ තියෙන කතර සලකුණ ටච් කළා ඔයාට තිරේ කලින් විදිහටම හදා ගන්න පුළුවන්. Very beautiful name. හරිම ලස්සන නම. ඔයාගේ නම මොකක්ද? What is your name? My name is Rocky. මගේ නම රොකි. ඔයාගේ නමත් හරිම ලස්සනයි. Your name is also very beautiful. ඉතින් ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක හොඳට තියෙනවා නම් මේ වගේ ස්ලෝ නැතුව හොඳට සංවේදනය කරන්න පුළුවන්. ඒ කියන්නේ සංවාදයක් කරන්න පුළුවන්. ඔයාට මේ තරු ලකුණු ටච් කරලා මේ කන්වර්සේෂන් එකේ ට්‍රාන්ස්ක්‍රිප්ට් එක සේව් කරගන්න පුළුවන්. ඔයාට මේ ඊතාලියට ටච් කරලා අපි ට්‍රාන්ස්ලේට් කරපු වාක්‍යවල කැමති වාක්‍යයක් හෝම් ස්ක්‍රීන් එකට අරන් යන්න පුළුවන්. එතනින් ඔයාට මේ වාක්‍යය හරිද වැරදිද බලන්නත් පුළුවන්. ඒ වගේම නැවතත් බැක් වෙලා හෝම් ස්ක්‍රීන් එකට ගිහින් මේ වම් පැත්තේ ඉහළින් තියෙන තරු ලකුණු ටච් කරොත් ඔයාට බලා ගන්න පුළුවන් ට්‍රාන්ස්ලේට් කරලා සේව් කරපු වචන. ඉතින් ඔයාට අපි ට්‍රාන්ස්ලේට් කරපු ට්‍රාන්ස්ක්‍රිප්ට් එකක් මෙතනින් සේව් වෙලා බලා ගන්න පුළුවන්. මෙතන view save transcript කියන එකෙන් ඔයාට මෙතන අපි කරපු conversation එක බලා ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාට මේක ටච් කරලා මෙතනින් මේක delete කරන්නත් පුළුවන්. දැන් ඔයාට බලා ගන්න පුළුවන් delete වුණ විදිය. දැන් මම ඔයාට 11 වෙනිට කියලා දෙනවා translate tab එකට යන්න නැතුව ඕන map එකකදී translate tab එක භාවිතා කරන විදිය ක්‍රම දෙකක් ගැන. මම දැන් මේ විදිහට WhatsApp app එක open කරගන්නවා. දැන් මම ඔයාලට කියලා දෙන්න පළවෙනි ක්‍රමේ. මම දැන් මේ විදිහට මෙතන message type කරන තැන message එකක් type කරනවා. මම දැන් මේ විදිහට type කරපු වචන touch කරගෙන ඉඳලා මේ විදිහට select කරගන්නවා. දැන් ඔයාලට මේ බායකේ බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ කෙළවරේ තියෙනවා තිත් තුනක්. මම දැන් මේ තිත් තුන touch කරනවා. දැන් මම මේ විදිහට පහළටම යනවා. දැන් ඔයාලට මෙතන manage apps කියලා බලා ගන්න පුළුවන්. දැන් මම මේක touch කරනවා. දැන් ඔයා මෙතන translate tab එකට අදාළ switch එක on කරගන්න. දැන් මම නැවතත් යනවා කලින් message type කරපු තැනට. දැන් මම කලින් වගේම නැවතත් මේ විදිහට message එක select කරනවා. දැන් මේ විදිහට තිත් තුන touch කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට එක තැනක තියෙනවා translate කියලා. දැන් මම මේක touch කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ විදිහට type කරපු වචන translate වුණ විදිය. ඒ වගේම ඔයාලට මේ translate වුණ ඕන වචනක් copy කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන මේක paste කරගෙන ආයෙ translate කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ language touch කරලා language මාරු කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට මේ speak එකකින් pronounce කරන විදිය අහන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට මේ තිත් තුන touch කරලා open in main app කියන එකට ගිහින් නැවතත් translate tab එකටම යන්නත් පුළුවන්. දැන් මම Google එකට ගියමුත් මේ විදිහට translate කරන විදිය පෙන්නන්නම්. ඔයාලට ඕනම app එකක ඉඳන් text එක select කරගන්න පුළුවන් නම් එතනින් තමයි translate කරගන්න පුළුවන්. මම මේ විදිහට දැන් Google එකට ඇවිල්ලා වචන search කරගන්නවා. මම දැන් මේ විදිහට පල්ලෙහාට ගිහින් මේ සිංහල වචනේ select කරගන්නවා. දැන් මම මේ කෙළවරේ තියෙන තිත් තුන touch කරලා translate කියන එක touch කරනවා.
දැන් ඔයාලට පල්ලෙහා සිංහලම කියලා බලා ගන්න පුළුවන් ලැන්ග්වේජ් එක. දැන් මම මේ ලැන්ග්වේජ් එක ටච් කරලා මෙතෙන්ට ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක ඇඩ් කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකට ට්‍රාන්ස්ලේට් වුණ විදිය. ඉතින් ඔයාලට මේ ප්‍රශ්න આવොත් ඔයාලටත් මේ විදිහට ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරලා මේ විදිහට ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. මම දැන් මේ විදිහට ඉංග්‍රීසි භාෂාවට අදාළ වචනකුත් සිලෙක්ට් කරගෙන මේ විදිහට 33 ටච් කරලා ට්‍රාන්ස්ලේට් කියන එක ටච් කරලා ට්‍රාන්ස්ලේට් කරනවා. මම සිලෙක්ට් කරපු වචන ඉංග්‍රීසියෙන්ද මම මෙතන සිංහල ලැන්ග්වේජ් එක තියෙන තැනට ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක ඇඩ් කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට සිංහලට ට්‍රාන්ස්ලේට් වුණ විදිය. ඒ වගේම ඔයාලට මේ විදිහට සිලෙක්ට් කරලා තරමක් දිග වාක්‍ය වුණත් මේ විදිහට ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. දැන් මම ඔයාලට කියලා දෙන්න මේ වගේම ට්‍රාන්ස්ලේට් කරන ඊළඟ ක්‍රමයේ ඉතින් ඔයාලා ට්‍රාන්ස්ලේට් වැඩ කටයුතු වල ඉන්න කෙනෙක් නම් ඔයාලට මේක ගොඩක් වැදගත් වෙනවා. දැන් මේ විදිහට ඔයාගේ account එකට යන්න. දැන් ඔයා මෙතන setting කියන එක touch කරන්න. දැන් ඔයා මෙතන tap to translate කියන එක touch කරන්න. දැන් ඔයා මෙතන පළවෙනි switch එකයි තුන්වෙනි switch එකයි on කරලා මැද switch එක on කරන්න. මේ විදිහට manage permission වලට යන්න. දැන් ඔයා මෙතන Google Translate tab එකේ switch එක on කරන්න. මම දැන් මේ විදිහට Google Translate tab එකෙන් back වෙලා කෙලින්ම home screen එකට යනවා. දැන් ඔයාලට ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන් Google Translate icon එක තියෙන මේ විදිහේ option එකක්. ඔයාලට මේක touch කරලා කෙලින්ම translate කරන්න පුළුවන් app එකට යන්නෙම නැතුව. දැන් මම මේ විදිහට Google එකට ගිහින් ශ්‍රී ලංකා කියලා search කරලා මේ text එක copy කරගන්නවා. දැන් මම translate icon එක open කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මම copy කරපු text එක ඔටෝම copy වෙලා ඒ වගේම ඔටෝම translate වෙලා තියෙන විදිය. ඔයා නිතරම translate වැඩ කටයුතු කරනවා නම් කලින් ක්‍රමයට වඩා ඔයාලට මේ ක්‍රමෙන් ඉක්මනටම translate කරගන්න පුළුවන් ඕනම language එකක්. ඔයාලට මේ icon එක display එකෙන් ඉවත් කරගන්න ඕන නම් මේ විදිහට කතර සලකුණ වෙත ගෙන යන්න. ඊට පස්සේ ඔයා මෙතන මේ ටික් එක on කරලා hide කියන එක touch කරන්න. එහෙම නැත්නම් ඔයා කලින් විදිහට translate tab එකට ගිහින් Gmail එකට ගිහලා setting වලට ගිහලා අර අපි කලින් on කරපු switch තුන off කරන්න. ඉතින් ඔයාට පස්සේ ගැටලුවක් ඇති වෙන්නේ නැති වෙන්නේ මේ switch තුන අනිවාර්යෙන්ම off කරන්න. මම 12 වෙනි විශේෂාංගයට යන්න කලින් ඔයාට අමතර බෝනස් රහසක් මේ විදිහට කියලා දෙන්නම්. ඔයා දැන් තිරේ පහළ වම් පැත්තේ තියෙන language එක touch කරන්න. දැන් ඔයාට මෙතන ඉහළින්ම බලා ගන්න පුළුවන් detect language කියලා. දැන් ඔයා මේක touch කරන්න. දැන් ඔයා මෙතන වම් පැත්තේ detect language select කරලා ඕනම භාෂාවක් type කරොත් translate වෙන්නේ සිංහල භාෂාවට. එහෙම නැත්නම් දකුණු පැත්තේ තියෙන භාෂාවට. මේක කෘත්‍රිම බුද්ධියෙන් තමයි ඔටෝම හඳුනගන්නේ. ඉතින් ඔයාට ආයෙත් තේරෙන්නේ කිව්වොත් වම් පැත්තේ detect language select කරලා ඔයා මෙතන කුමන භාෂාවෙන් type කරත් දකුණු පැත්තේ තියෙන භාෂාවට තමයි translate වෙන්නේ. අපි මෙතන type කරන භාෂාව ඔටෝම කෘත්‍රිමව හඳුන ගන්නවා නැත්නම් AI වලින් හඳුන ගන්නවා. ඉතින් දැනට වම් පැත්තේ තියෙන language එකට විතරයි detect language කියන එක add කරන්න පුළුවන්. දකුණු පැත්තේ තියෙන language එකට detect language කියන එක select කරන්න බෑ. දැන් ඔයාලට නැවතත් බලා ගන්න පුළුවන් වම් පැත්තේ detect language ඉද්දි මම මේ සිංහල භාෂාවෙන් type කරද්දි සිංහල භාෂාව කියලා AI වලින් හඳුනගෙන මේ විදිහට දකුණු පැත්තේ තියෙන English language එකට translate වෙන විදිය. ඔන්න දැන් මම ඔයාලට 12 වෙනිට කියලා දෙන්න කොහොමද Google Translate app එකේ offline translate කරන්න කියලා. දැන් ඔයා මේ විදිහට පල්ලෙහා තියෙන language වලින් කැමති එකක් select කරන්න. දැන් ඔයාට මේ විදිහට සියලුම language බලා ගන්න පුළුවන්. ඔයාට මේ සමහර language වල බලා ගන්න පුළුවන් පල්ලට ඊතලයක් තියෙනවා. ඔයා මෙතනින් මේ language එක download කරගන්න. ඒ කියන්නේ මේකේ offline file එක තමයි download වෙන්නේ. ඔයා මේ file එක download කරාම ඔයාට internet connection නැතුව උනත් ඕනම භාෂාවක් translate කරගන්න පුළුවන්. හැබැයි මේ ඊතල තියෙන මේ download file එක තියෙන භාෂාව විතරයි. දැන් මම සිංහල language එකේ offline file එක download කරනවා. දැන් මම මෙතන දකුණු පැත්තේ download icon එක touch කරලා මේ විදිහට download කියන එක දෙන්න. ඔයා Wi-Fi විතරක් පාවිච්චි කරනවා නම් මේ ඉහළ තියෙන switch එක on කරන්න. ඔයා Wi-Fi සහ mobile network දෙකම පාවිච්චි කරනවා නම් ඔයාට මේ network දෙකම තියද්දි මේ විදිහට දෙවෙනි switch එක on කරලා download කරගන්න පුළුවන් offline file එක. දැන් මම මේ විදිහට download කරගන්නවා. දැන් ඔයාට මේ විදිහට download වෙනවා බලා ගන්න පුළුවන්. මම තවත් language කීපයක් මේ විදිහට download කරන්න select කරනවා. ඉතින් මේ විදිහට download කරන්න ගොඩක් වෙලා යනවා. ඒ වගේම මගේ phone එකේ තියෙන data ගොඩක් කැපෙනවා මේ විදිහට download කරද්දී. ඒ හින්දා ඔයාට විනාඩි 5ක් 10ක් සමහරවිට විනාඩි 20ක් 30ක් වුණත් යන්න පුළුවන්. අනිත් language ටික download වෙන ගොඩක් වෙලා යන හින්දා මම සිංහල language එක විතරක් ඔයාට පෙන්නන්නම්. ඔයාලා දැන් බලා ගන්න පුළුවන් සිංහල language එක download වෙන විදිය. මට සිංහල language එක download කරගන්න විනාඩි 10ක් 15ක් අතර වගේ කාලයක් ගියා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් තවමත් අනිත් language ටික download වෙන විදිය. English language එකේ offline file එක නැතත් ඔයා download කරන අනිත් language වල offline file එකත් එක්ක English language එක අපිට use කරන්න පුළුවන්. ඔන්න මම දැන් සිංහල language එකේ offline file එක download කරගත්ත ඉඳන් මේ විදිහට phone එකේ data off කරගන්නවා. මම දැන් data off කරගත්තට පස්සේ මෙතන මේ විදිහට welcome කියලා ඉංග්‍රීසියෙන් type කරනවා. මොකද වම් පැත්තේ පළවෙනිට තියෙන English language එකේ හින්දා දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේක type කරද්දිම මේ විදිහට සිංහලට translate වුණ විදිය. ඔයාලට යටින් බලා ගන්න පුළුවන් offline translation කියලා. දැන් මම මේ විදිහට පල්ලෙහා තියෙන ඊතලයේ ටච් කරලා මේ language දෙක මාරු කරලා දැන් මම සිංහලෙන් මේ විදිහට type කරාමත් ඔයාලට බලා ගන්න පුළුවන් ඉංග්‍රීසියට මේ විදිහට offline translate වුණ විදිය. හැබැයි ඔයාලට මේ විදිහට offline translate කරද්දී පල්ලෙහා තියෙන අනිත් ඔක්කොම option පාවිච්චි කරන්න බෑ. ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් type කරලා translate කරන option එක විතරයි. ඒ වගේම ඔයාලට මේක copy කරගන්න පුළුවන්. හැබැයි මේක pronounce කරන විදිහ එහෙම නැත්නම් උච්චාරණය කරන විදිහ ඔයාලට මේ speaker touch කරලා අහන්න බෑ. මොකද අපි online නැති හින්දා ඔයාගේ phone එකේ internet connection එක on කරොත් විතරයි ඔයාලට උච්චාරණය කරන විදිහ අහන්න පුළුවන්. දැන් මම කලින් copy කරගත්ත වාක්‍යයක් මේ විදිහට paste කරනවා.
හැබැයි සමහර වෙලාවට ඉංග්‍රීසි භාෂාවෙන් ඔෆ්ලයින් ට්‍රාන්ස්ලේට් කරන එක අහන්න පුළුවන්. ඒත් ඔයාලට සිංහල භාෂාවෙන් බලා ගන්න පුළුවන් අනිවාර්යෙන් data ඕනි මේ විදිහට ට්‍රාන්ස්ලේට් කරන එක අහන්න. ඒ වගේම ඔයාලට reverse to translate කියන එක ටච් කළා මේ වාක්‍යයේ වැරදි නිවැරදි බව ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට ඔෆ්ලයින් ෆයිල් දීලා තියෙන ලැන්ග්වේජ් වල ඔෆ්ලයින් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගෙන data signal වගේම data නැති ඕනම වෙලාවක ඔෆ්ලයින් ඔයාලට ඕනම මේ දීලා තියෙන භාෂාවට ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන්. හැබැයි අනිවාර්යයෙන්ම ඔෆ්ලයින් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම ඔයා ඔෆ්ලයින් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරපු ලැන්ග්වේජ් එකෙන් මම 11 වෙනිට කියලා දුන්න විදිහට ඕනම ටෙක්ස්ට් එකක් සිලෙක්ට් කරගෙන ඉඳලා ට්‍රාන්ස්ලේට් කියන එක ටච් කරලා ඔයාලට ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන්. ඉතින් ඔයා ටයිප් කරලා සිංහල ට්‍රාන්ස්ලේට් කරද්දී ඔයාලට ගොඩක්ම ගැලපෙන්නේ හෙලකුරු කීබෝඩ් එක. ඔයා එහෙම නොත් හෙලකුරු කීබෝඩ් එක දාගන්න ඔයාලට ලේසියෙන්ම සිංහල ටයිප් කරන්න පුළුවන්. ඒ වගේම හෙලකුරු කීබෝඩ් එකේ ප්‍රධාන රහස් ගැනත් මම වීඩියෝ එකක් කරලා තිනවා. ඒ වීඩියෝ එකත් මගේ channel එකට ගිහින් අරවන්න පුළුවන්. ඉතින් මගේ channel එකේ මේ වෙනකම් කරපු වීඩියෝ වලින් මම ගොඩක්ම මහන්සි වුණ වීඩියෝ එක තමයි මේක. මේකේ හැමදාම කරුණු හොයාගෙන මේ වීඩියෝ එක කරන්න මට දවස් වලින් දවස් 3ක් විතර ගියා. ඒ කියන්නේ මගේ වැඩත් කරගත්තට පස්සේ මට වීඩියෝ එකට විතරත් පැය 60ක් විතර ගියා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන ප්‍රතිඵල ඔයාලට ලැබුණා නම් මම හිතනවා මගේ channel එක subscribe කරයි කියලා. ඒ වගේම ඔයා bell icon එකත් ඕල් දුන්නොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ phone එකට notification එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයා Google Translate app එකේ වැඩියෙන්ම කැමති මොන විශේෂාංගයකටද කියලා comment කරගෙන යන්න. ඒ වගේම ඔයා අද වීඩියෝ එකේ අඩුපාඩු දැක්කනම් ඒ වගේම ඔයාට මේ වීඩියෝ ගැන හිතන හොඳ නරක ඕනම අදහසක් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලට අවශ්‍ය වෙන මොන වගේ වීඩියෝද කියලාත් කමෙන්ට් කරන්න. මම මට පුළුවන් වීඩියෝ නම් ඒ වීඩියෝත් අරන් එන්නම්. ඒ වගේම මේ වගේ වැදගත් වීඩියෝ ගොඩක් මගේ channel එකේ කරලා තිනවා. ඔයාට මගේ channel එකට ගියොත් ඒ වීඩියෝත් නරඹන්න පුළුවන්. ඉතින් මේ app එක නිවැරදිව පාවිච්චි කරන විදිය ගැන ඔයාගේ යාළුවන් දැනගන්නවට කැමති නම් එයාටත් මේ වීඩියෝ එක share කරන්න. මේක එයාටත් ගොඩක් වැදගත් වෙයි. ඉතින් වීඩියෝ එක හොඳ නම් like එකකුත් දාගෙන යන්න. ඔයා මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලුවා නම් ඔයාට ගොඩාක් ස්තුතියි වීඩියෝ එක අවසාන වෙනකම් රැඳී සිටියට. අපි මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් තවත් අලුත් දවසක හමු වෙමු. එතකන් ඔයා පරිස්සමෙන් ඉන්න. තෙරුවන් සරණයි. සුබ දවසක්.